සයිබර් ආරක්ෂණ ලෝකේ නිතරම ගැටෙන බලවේග දෙකක් ගැන තමයි අද අපි මූලාශ්‍ර දිගේ අපි මේ විමසුම කරන්න යන්නේ. එකක් තමයි හයිඩ්‍රා වගේ අර දරුණු මුරපද ප්‍රහාරක මෙවලම් අනික ඒවයින් බේරෙන්න පාවිච්චි කරන ගිනුම් අගුළු දැමීමේ ප්‍රතිපත්ති. ඔව් account lockout policies කියන්නේ. මේ දෙක අතර තියෙන සටන වගේම අර ආරක්ෂාවයි පහසුවයි අතර තියෙන ගැටුම ඒ ගැනත් අපි බලමු නේද? හරියටම හරි. හයිඩ්‍රා කියන්නේ ඒක නිකම්ම මෙවලමක් නෙවෙයි. ඒක තියෙන භයානකකම වගේම මේ යම් ප්‍රයෝජනවත් පැත්තකුත් තියෙනවා. ඒ කියන්නේ ඒ තමයි ආරක්ෂක පරීක්ෂණ වලටත් පාවිච්චි කරන එක. අනික් පැත්තෙන් ගිනුම් අගුළු දැමීමේ ප්‍රතිපත්ති. ඒව ආරක්ෂාවට අත්‍යවශ්‍යයි තමයි. ඒත් හරියට හසුරුවන්න බැරි වුණොත් අර පරිශීලකයන්ට කරදරයක් වෙන්නත් ඉඩ තියෙනවා. හරි. එහෙනම් අපි මේ මූලාශ්‍රය ඇසුරින් මේ සියුම් ටැන් ටික පැහැදිලි කරගමු. මුලින්ම හයිඩ්‍රා වලින්ම පටන් ගමුද? හොඳයි. මොකද මේ THC හයිඩ්‍රාක්ට් යන මෙවලම මෙච්චර බලවත් වෙන්න හේතුව මූලාශ්‍රවල ඒකේ ක්‍රියාකාරීත්වය ගැන මොනවද කියන්නේ? මෙහිමයි හයිඩ්‍රා වල ප්‍රබලත්වයට ප්‍රධාන හේතුව තමයි ඒකඩි පුළුවන්කම එකම වෙලාවේ සමාන්තරව. ඒ කියන්නේ multiple parallel connections වලින් මුරපද අනුමාන කරන්න. එකපාර ගොඩක් දේවල් කරනවා වගේ. ඔව් ඊතන්නකෝ එක යතුරකින් දොර අරිනවට වඩා එකපාර අත් ගොඩකින් යතුරු ගොඩක් දාලා බලනවා වගේ වැඩක්. ඒ නිසා හරිම වේගෙන් මුරපද විශාල ගාණක් try කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි දැන් SSH RDP වගේ දුරස්ත සේවා ඊට පස්සේ web forum FTP server දත්ත සමුදායන් ඔය වගේ හරිම පුළුල් පරාසයක ඉලක්කවලට මේකෙන් පහර දෙන්න පුළුවන්. ඒ කියන්නේ එකම ටූල් එකකින් දොරවල් ගොඩකට තට්ටු කරන්න පුළුවන් වගේ. මූලාශ්‍රවල කියනෝ නේද මේක නරක වැඩවලට වගේම හොඳ වැඩවලටත් ඒ කියන්නේ පරීක්ෂණ වලටත් ගන්නවා කියලා. ඒක ඇත්ත. අනිවාර්යෙන්ම හැකලා මේක පාවිච්චි කරනවා අනවසරෙන් පද්ධති වලට ඇතුල් වෙන්න. ඒක තමයි ඉතින් ප්‍රසිද්ධම භාවිතය. ඔව්. නමුත් සයිබර් ආරක්ෂණ වෘත්තිකයන් අර penetration testersලා එයාලා ආයතනයක ආරක්ෂක පද්ධතිවල මුරපද කොච්චර ශක්තිමත්ද ඒවා බින්දින්න පුළුවන්ද කියලා බලන්නත් මේ හයිඩ්‍රාම තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ හොරා පනින්න විදිහ දැනගෙන ඒක නවත්තන්න බලනවා වගේ. හරියටම ඒක තමයි ක්‍රමය. එතකොට මේ හයිඩ්‍රාවනින් කරන ප්‍රහාර ක්‍රම ඒ ගැන මොනවද මූලාශ්‍රවල කියන්නේ? ප්‍රධාන ක්‍රම දෙකක් ගැන තමයි වැඩියෙන්ම කතා වෙන්නේ. එකක් brute force. brute force. ඔව්. ඒ කියන්නේ හැකි සෑම අක්ෂර සංකලනයක්ම අනුපිළිවෙලින් දාලා බලන එක. හරිම වෙහෙසකර වැඩක්. හැබැයි හයිඩ්‍රායිකින් වේගවත්. අනිත් ක්‍රමය තමයි ඩික්ෂනරි ප්‍රහාර. ඩික්ෂනරි. ඒ කියන්නේ වචන ලයිස්තු. ඔව්. කලින් හදාගත්ත වචන ලයිස්තු පොදු මුරපද, නම්, ටැන් ඔය වගේ දේවල් තියෙන පාවිච්චි කරලා අනුමාන කරන එක. මේ දෙකම හයිඩ්‍රා වලින් හරිව කාර්යක්ෂමව කරන්න පුළුවන්. හරි. හැබැයි ඉතින් මේ වගේ වේගවත් ප්‍රහාර නවත්තන්නේනේ අර ගිනුම් අගුළු දෙමීමේ ප්‍රතිපත්ති. ඒ කියන්නේ account lockout policies තියෙන්නේ නේද? එයාලත් බලනා මේ ආරක්ෂණ ක්‍රම කොහොම හරි මගහරින්න මූලාශ්‍රවල කියවෙන හොඳ උදාහරණයක් තමයි password spraying. password spraying? ඒ මොකද්ද? මෙහෙමයි එක ගිනුමකට මුරපද ගොඩක් වේගයෙන් ගහනව වෙනුවට ගිනුම් විශාල ගණනකට හරිම පොදු ලේසි මුරපද කීපයක් විතරක්. උදාහරණයක් විදිහට password 123 හරි සම 2024 හරි වගේ හැමින් අත්හදා බලන එක. එතකොට එක ගිනුමකට වැරදි උත්සාහයන් කීපයකට වඩා යන්නේ නැහනේ. ඉතින් අර ලොක්අවුට් වෙන සීමාවට අහු වෙන්නේ නැතුව රින්ගන්න බලනවා. ඒක නම් හරි සූක්ෂමයි. හරි එතකොට අපි දැන් කතා කරමු මේ ගිනුම් අගුළු දැමීමේ ප්‍රතිපත්ති ගැන. account lockout policies කොහොමද ඒක හරියටම ක්‍රියාත්මක වෙන්නේ? සරලම අදහස තමයි කවුරු හරි ගිණුමකට ලොග් වෙන්න try කරද්දී කලින් නියම කරපු වාර ගණනකට වඩා වැරදි මුරපදයක් ගැහුවොත් මේකේ සැකසුම් එහෙම කියනවා නේද? මූලාශ්‍රවල ඉගෙනත් කියනවා. ඔව්. ප්‍රධාන සැකසුම් තුනක් තියෙනවා. එකක් lockout threshold. ඒ කියන්නේ ගිණුම ලොක් වෙන්න කලින් කීපාරක් වැරදි password එකක් ගහන්න ඉඩ දෙනවද කියන එක. හරි. දෙවෙනි එක lockout duration. ලොක් වුණොත් කොච්චර වෙලාවක ඒක ලොක් වෙලා තියෙනවද? විනාඩි 15ක්ද 30ක්ද නැත්නම් කවුරු හරි නිදහස් කරන කම්මද කියලා. තුන්වෙනි එක reset counter. අර වැරදි වාර ගණන ආයෙත් බිඳුවට යන්න කොච්චර වෙලාවක් යනවද කියන එක. මේක අහද්දිනම් පේනවා ආරක්ෂාවට හොඳයි කියලා. හැබැයි ඉතින් ප්‍රශ්නත් ඇතිනේ නේද? අර threshold එකේ කියන්නේ සීමාව අඩු වැඩි කරන එකේදී වගේ. හරියටම ඕක තමයි ලොකුම අභියෝගය.
ආරක්ෂාව තද කරන්න ඕන කියලා threshold එක ගොඩක් අඩු කළොත් හිතන්නකො තුන වතාවක් කියලා නියම පරිශීලකයෙක් උනත් අතපසුවීමකින් ටයිප් කළොත් ගිනුම ලොක් වෙනවා. ඒකනම් කරදරයක්. ඔව්. එතකොට වැඩ කරගන්න බෑ. අනික් අතට ගොඩක් වැඩි කළොත් හැකට පහසු වෙනවා. NIST වගේ ආයතන කියනවා අවම 10ක්වත් දෙන්න කියලා. හැබැයි SANS, PCI, DSS වගේ ප්‍රමිති කියනවා 5ක් 6ක් වගේ කියලා. ඒක සංවිධානයට තීරණය කරන්න ඕන දෙයක්. මේකේ තියෙන අනිත් සීමාවන් මොනවද? මූලාශ්‍රවල වෙන මොනවද කියන්නේ? ප්‍රධානම එකක් තමයි denial of service. ඒ කියන්නේ ඩෝස් ප්‍රහාරවලට ඉඩ ලැබෙන එක. ඒ කොහොමද? කවුරු හරි ද්වේෂ සහගතව හිතාමතාම නියම පරිශීලකයෙක්ගේ ගිණුමට වැරදි පාස්වර්ඩ් ගහලා ඒක ලොක් කරවන්න පුළුවන්. එතකොට අර නියම කෙනාට ලොග් වෙන්න බෑ. ඒකත් ප්‍රශ්නයක් තමයි. අනිත් එක තමයි අපි කලින් කතා කරපු අර පාස්වර්ඩ් ස්ප්‍රේයින් වගේ හෙමින් රිංගන ප්‍රහාර නවත්තන්න මේ සාම්ප්‍රදායික ලොකවුට් ක්‍රමවලට ටිකක් අමාරුයි. ඒත් Microsoft Entra ID වගේ පද්ධතිවල තියෙනම ස්මාර්ට් ලොකවුට් කියලා දෙයක්. ඒක ටිකක් දියුණුයි අසාමාන්‍ය රට අඳුර ගන්න බලනවා. හරි. එනම් අපිට පැහැදිලි මේ ගිනුමගුළු දැමීම කියන එක විතරක් බලාගෙන ඉඳලා හරියන්නේ නෑ ආරක්ෂාවට. කොහෙත්ම බෑ. ඒක තියෙන ආරක්ෂක පියවර ගොඩකින් එකක් විතරයි. අනිවාර්යෙන්ම අද කාලේ multi factor authentication, ඒ කියන්නේ MFA. බහුසාධක සත්‍යාපනය. ඔව්. ඒක නැතුවම බෑ. මුර පදයට අමතරව තව ක්‍රමයකින් අනන්‍යතාව තහවුරු කරන එක. ෆෝන් එකට එන කෝඩ් එකක් ඇඟිලි සලකුණ වගේ දෙයක්. ඒ වගේම තමයි ශක්තිමත් මුරපද ප්‍රතිපත්තිය. ඒ කියන්නේ strong password policies. දිග, සංකීර්ණ, ලේසියෙන් අනුමාන කරන්න බැරි මුරපද හදන්න මිනිස්සුන්ව උනන්දු කරන එක. ශ්‍රහරහ කරපු විමසුමෙන් පැහැදිලි හයිඩ්‍රා වගේ ප්‍රහාරක මෙවලම් දිනු වෙද්දී ගිනුම් මගුරු දැමීම වගේ ආරක්ෂක ක්‍රමත් ඒවට මුහුණ දෙන වෙනස් වෙන්න ඕන. හැබැයි එක ක්‍රමයක් විතරක් මදි. අර ස්තර කීපයක ආරක්ෂාව layered security තමයි වැදගත් වෙන්නේ. ඔව් අවසාන වශයෙන් මෙහෙම හිතන්න දෙයක් ඉතුරු කරන්නම්. අපි දැක්කනේ මේ ගිනුම් අගුරු දැමීමේ ප්‍රතිපත්ති උනත් මග හරින්න ක්‍රම තියෙනවා. ඒ වගේම DOS ප්‍රහාර වලට දොර අරින්න පුරුවන් කියලා. ඔව්. එහෙමනම් ආරක්ෂක උපාය මාර්ගයක් විදිහට ප්‍රතිපත්ති මත විතරක් කොච්චර දුරට විශ්වාසය තියන්න පුරුවන්ද? සමහර වෙලට අපි MFA වගේ ක්‍රියාකාරී ආරක්ෂණ පියවරු වලටයි පරිශීලකයන්ව දැනුවත් කිරීමටයි මීටත් වඩා බරක් දෙන්න ඕනද? ඒකත් හිතන්න වටින කාරණයක්.